guys, ඉතින් welcome back to Ceylon Kollek vlog එකක් එකතු වුණාට ඔයගලන්ට ගොඩක් thank you. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ කලින් vlog එකක් බලන්න නැති කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ enjoy කරන්න නැති කියලා. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඉතින් මේ කොහෙද අපි දැන් ඇවිල්ලා ඉන්නේ කියලා. අපි ඇවිල්ලා ඉන්නේ තව camping day එකකට. ඇත්තටම දවස් දෙකක්. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ Tolland Forest State Park එකට. ඉතින් camp site එකට ඇවිල්ලා ඉන්නේ. අපි camp sites දෙකක් අරන් තියන්නේ අද. ඔයගොල්ලන්ට පේනවා ඇති අර එහා පැත්තේ tents ගහලා තිනවා. ඒ අනිත් camp site එක මොකද කට්ටිය වැඩි හින්දා. ඉතින් බලමු දැන් ආව විතරයිනේ. ටක් ගාලා tent එක pitch කරගන්න ඕනේ. මොකද මේ කලුවර වැටෙන්න කලින්. ඒක ඉතලා ඉන්න. බලමු මොකද වෙන්නේ කියලා. Ceylon Kollek. Hey guys, මේ අපේ tent එක නම් pitch කරලා ඉවරයි. ඔන්න පේනවා ඇති. ඉතින් අපි මේ campground එක අපි tent එක pitch කරාට අපි ඔක්කොම වැඩසටහන වෙන්නේ එහා පැත්තේ campground එකේ. ඉතින් කියලා බලමු මොකද වෙන්නේ කියලා. So ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක තමයි අනිත් camp site එක. මේකේ tent දෙකක් තියෙනවා. tent දෙකකට වැඩි අපිට pitch කරන්න බෑ එක camp site එක. ඉතින් ඒකයි camp site දෙකක් අරන් තියෙන tents ඔක්කොම හතරක් තියෙන නිසා. ඉතින් මෙතන අපි ඔක්කොම අපේ setup එක දාගෙන තියෙනවා. එදා වගේම beach umbrella එකක් ගහලා තියෙනවා මේ firewood ටික මේ වෙන්නේ. ඉතින් ගාවල යන අසූල් ගෑන්ද ඒ දෙන්න මෙතන ඉන්නවා. අපි දැන් try කරන්නේ campfire එක ගහගන්න මෙතන. And you want to say hi? Hi. Hello. Hi. Okay. What was that hi? Governor, you want to say hi? You want to say hi, Governor? Say hi. Say hi. Hey guys, eating chicken tikka masala එක නම් දැන් ready. මම දන්නේ ඔයගොල්ලන්ට මාව පේනවද කියලා. මොකද light එක මදි. මේ තියෙන torch එක මූන්ට ගන්න බෑ සැර වැඩි. ඉතින් මම පෙන්නන්න. ඉතින් ඔන්න tikka masala එක ready. දැන් අපිට තියෙන්නේ naan ටික හදාගන්න. naan ටික අපිට charcoal grill එකෙම දාලා හදාගන්න පුළුවන්. මොකද frozen naan තියෙන්නේ. heat කරලා ගන්න විතරයි. ඉතින් naan ටිකත් හදාගෙන ඉවරලා කන්න සෙට් වෙන්න තමයි තියෙන්නේ. Hey guys, ඉතින් කැම ටික ලෑස්ති. ඔයගොල්ලන්ට පේනදී ටික්ක මසාලා එක මෙතන තියෙනවා. garlic දාන්න අතන තියෙනවා. දැන් ඉතින් අපිට කන්න තමයි තියෙන්නේ. Hi. Hello. What do I say? It's my birthday and birthday cakes are my favorite. So we're gonna make a big deal out of it. Okay. That's what we're gonna do. Birthday to you. Happy birthday to you. Happy birthday, dear you. Oh my God. Happy birthday to you. Thank you. Oh, this looks nice. Oh,
Seriously? I thought it's for Aki. Oh yeah. Now you figure out what to say. Yeah. On Did you camera. see it? Looks nice. Like that. Okay. Thank you so much. Thank you. Good morning guys. ඉතින් දැන් තමයි නැගිට්ටේ. ඊයේ රැනිදාගත් නිදි පාන්දර දෙකත් පහු වෙලා. මම දන්නෙත් නෑ මාව සර්ප්‍රයිස් කරා මේ බර්ත්ඩේ කේක් එකක් දීලා. මගේ බර්ත්ඩේ එක තව දවසකට පස්සේ. හැබැයි කේක් එක ඊයේ තමයි ඉතින් දුන්නේ. ඔයගොල්ලෝ දකින්න ඇති ඒක. අද දවසේ ප්ලෑන් එකක් තියෙන ඇක්ටිවිටි එකක් කරන්න. අපි බලමු මොකද කරන්න කියලා. ඉතින් සෙට් වෙලා ඉන්න. පොඩ්ඩක් රිෆ්‍රෙෂ් වෙලා එන්න. Hey guys, ඉතින් අපි දැන් තේ එකක් හදාගත්ත උදේට තේ නම් බිව්වා. දැන් මෙතන බ්‍රෙක්ෆාස්ට් එක හදනවා. බ්‍රෙක්ෆාස්ට් එකට බලමු මොනවද අපි තියෙන්නේ කියලා. fried egg with croissants. So මම ඔයගොල්ලන්ට කිව්වා තව අලුතෙන් අපිට මෙම්බර් කෙනෙක් එනවා කියලා. මේ ඉන්නේ අලුත් එක්කෙනා. මේ ඔයගොල්ලන්ට පේන ඇති. ක්‍රේම. එයාගේ නම ක්‍රේම. ඒ ක්‍රේම. ඒක තමයි වෙන්නේ. දැන් අපි ඇක්ටිවිටි එකට යන්න ලෑස්තිලා ඉන්නේ. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන කෙලිම ඇක්ටිවිටි එකට යනවා බලමු කියලා මොකද වෙන්නේ කියලා. ගිය පාර හොස්බැක් රයිඩින් තිබ්බා. මේ පාර මොනවද වෙන්නේ කියලා බලන්න පුළුවන් ඕනන්ට. Hey guys, ඉතින් දැන් අපි ඇක්ටිවිටි එක කරන ප්ලේස් එකට ආවිල්ලා ඉන්නේ. ඉතින් ඔයගොල්ලන් තව ටිකකින් බලා ගන්න පුළුවන් අපි මොකක්ද කරන ඇක්ටිවිටි එක කියලා. මේ ෆෝම්ස් වගේක් තියෙනවා ෆිල් කරන්න. ඒ ටික ෆිල් කරලා පස්සේ අපිට ඇක්ටිවිටි එක පටන් ගන්න පුළුවන්. ඉතින් ඒක තුලා ඉන්න බලමු අපි මොකක්ද කරන්න කියලා. For that, you're gonna look for this first bridge that you come to. Okay. Once you see the bridge, please start getting over the right-hand side of the river. Okay. About 15 or 20 yards before the bridge, there's some mud and some sand. That's where you guys are actually gonna get out of the river. Okay. There should be someone waiting down there for you guys. Okay, it's been more than like 5 or 10 minutes. Give this number right here on the paper call. All right. Now you can hold on to this. It's got our number and everything. Hey guys, ඉතින් ඔයගොල්ලෝ බලනදී අපි
මේ කොහෙද යන්නේ කියලා. අපි ඇවිල්ලා Deerfield River එකේ tubing වලට. ඉතින් මෙතන නම තමයි Deerfield River Portage. ඔයගොල්ලෝ කවුරු එනවා නම් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම ඔක්කොම details අපි camping කරපු camping site එකේ details උයි මේ අපි activity එක කරන තැන details උයි ඔක්කොම ටික මම description එකේ දාන්නම්. ඔයගොල්ලෝ එනවා නම් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. දැන් අපි van එකේ යන ගමන් ඉන්නේ ඒගොල්ලෝ අපිට van එකේ ride එකක් දෙනවා. අපි start කරන spot එකට. එතනින් අපි view එකට බස් එක පස්සේ ඒගොල්ලෝම ඇවිල්ලා ඉතින් අපි වෙනවා. අපි ඉවර වෙන්න තමයි. ඉතින් එක්කලා ඉන්න අපි බලමු මොකද වෙන්නේ කියලා. Ceylon Kollek. මේ පල්ලම දිගේ පල්ලයට බෑග් සහනක එළිම ගන්න යන්න පුළුවන්. ඉතින් අපිට මෙතන ඉඳලා පල්ලය ස්ටොප් අපේ ස්ටොප් එකට යන්න පැය 6ක් විතර යන නෝමල් දවසක. ඉතින් අද ගඟේ වතුර ටිකක් සරයි කියලා කිව්වා. ඉතින් ඒකින්ද පැය 3කින් අපිට යන්න පුළුවන්. ඉතින් එකතු වෙලා ඉන්න බලමු මොකද වෙන්නේ කියලා. Ceylon Kollek. There you go. Thank you guys. Guys, have fun. Thank you. Bye. Bye bye. යා දැන් අපි ගාක මැද්දේ ඉන්නේ ඔයාලට පේනවා ඉතින් වටේම මම අර ටීම් එකේ පොඩක් බ්‍රේක් වුණා මම දන්නේ නැහැ මොනවා වුණාද කියලා ඉතින් පාලා යන්න තමයි තියෙන්නේ ඔයාලට පේනවා ඉතින් වතුර නම් මාරම සීතලයි පස්ස හොඳටම සීතලයි ආන්නේ ගලක් ගල්වල තැපෙනවා ඉතින් hey guys, ඉතින් දැන් නම් අපි භාගයක් විතර දුර ඇවිල්ලා ඉන්නේ මේ ගඟ දිගේ. තව ටිකක් දුර තියෙනවා යන්න. තාම මම හිතන්නේ පැයක් වගේ. ඔව් පැය දෙකක් විතර අපි ආවා දැන් ඒක දිගට. ඉතින් කට්ටිය කැඩලා ඉඳලා හරි අමාරු නේද ඔක්කොම එකට එකතු කරගත්තා. මොකක්ද තේරෙන්නේ? Say hi. Hello, hello. Say hi. Well, yeah, but I know he can swim. He's well protected. Hey guys, ඉතින් ඕලෙන් පේනවා ඉතින් අපේ ගමන යන අසු full fun එකේ ඉන්න දෙන්නම. මෙයා නම් නිදි. ඉතින් දැන් නම් පොඩ්ඩක් අපි අපේ ගඟේ කරන්ට් එක පොඩ්ඩක් මේ ඩවුන් ස්ට්‍රීම් එක ස්ලෝ වෙලා තියෙනවා. ඉතින් පොඩ්ඩක් පාවෙවි ඉන්න. Hey guys, ඉතින් tubing ඉවරයි. අපි දැන් පොඩ්ඩක් ඇවිල්ලා ඉන්නකොට පේනවා ඉතින් මෙතෙන් තව උඩට යන්න තියෙනවා. ඉතින් දැන් ආයි camp site එකට යන්න ඕනේ. camp site එක යන path එක තියෙනවා. camp site එකට ගිහිල්ලා හම්බෙමු. Hi guys,
ඉතින් අපි දැන් තමයි ආවේ campground එකට. දැන් වෙලාව 8:00යි. ඉතින් දැන් බාබිකියු එක දාන්න setup එක දාගන්න ඕනේ දිනයකට. ඉතින් හරිම මහන්සි. මොකද මේ හිතවලට වැඩිය මහන්සි වතුරේ ඉඳලා පැය 3කට වැඩිය වතුරේ හිටියා. full trip එක tubing trip එක miles 6ක් විතර මං හිතන්නේ. ඉතින් හරිම මහන්සි. කාලා නිදා ගන්න ඕනේ. මොකද හිතුව දෙන්න නැගිටින්න ඕනේ මේ අපි හෙට ගෙදර යන දවසේ. ඔක්කොම pack up කරගන්න ඉතින් වෙලා යනවා. ඒ දේවල් කරගෙන ඉතින් උදේට යන්න ඕනේ. ඉතින් ඒක තුල ඉන්න බලමු බාබිකියු එක දාලා මොකද වෙන්නේ කියලා. Hey guys, ඉතින් අපේ camping trip එක ඉවරයි. ඇත්තටම මේ පාර ගොඩක් enjoy කරලා අපි tubing ගියා. ඔයගොල්ලෝ දකින්නදී. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝත් enjoy කරන්න ඇති කියලා වීඩියෝ එක. ඔයගොල්ලෝ ඉතලා ඉන්න Ceylon Kollek channel එකට එක්ක. ඒ වගේම අමතක කරන්න එපා subscribe කරන්න, like කරන්න, channel එක comment කරන්න. ඉතින් හම්බෙමු තව වීඩියෝ එකකින්. Ceylon Kollek.